එල්ඩා ගුවන්යානයක සැපපසු ගමනක එදමින් ඉන්නවා. මහරෑ විශාල හිමකඳු මහ වනාන්තරවලට අඩි 30,000ක් විතර උසින්. එක පාරටම ගුවන්යානයේ පැත්ත පෙරලනවා වගේ දැනෙනවා. ඊට පස්සේ කීපවරක් ඉහළ පහළ යනවා. ටික වෙලාවකින් එක්වරම ගුවන්යානයේ වේගයෙන් පහළට කඩාගෙන වැටෙනවා. මේ වෙලාවේ කවුරු හරි ඔයාට කිව්වොත් පුංචි ළමයෙක් ගුවන් නියමු ආසනයේ ඉඳන් තමයි මේ ඔක්කොම කරන්නේ කියලා. ඔයා hina වෙයි. හැබැයි අවාසනාවකට මේ කතාවේදී ඇත්තටම ඒක තමයි සිද්ධ වෙලා තිබුණේ. 1994 මාර්තු 22 රුසියාවේ ඒරොෆ්ලොට් රෂියන් එයාර්ලයින්ස් සමාගමට අයත් එවකට නවීනතම ගුවන් යානයක් වුණ එයාබස් A310-304 ඒරොෆ්ලොට් 593 යානය රුසියාවේ මස්කව්හි ෂෙරමටිවෝ අන්තර්ජාතික ගුවන්තොටුපළෙන් පිටත් වුණේ හොංකොංහි කායිටක් ගුවන්තොටුපළට ගොඩවසින්නයි. මේ ගුවන් යානයේ මගින් 63ක් සහ කාර්ය මණ්ඩලයේ 12 දෙනෙක් ඇතුළුව 75 දෙනෙක් ගමන් ගත්තා. මෙහි ප්‍රධාන ගුවන් නියමුවා උනේ 39 වියති යරොස්ලොව් විලාද්මිරොවිච් ක්විඩ්රිස්කි. ඔහුට ගුවන් පැය 8,940ක අත්දැකීම් තිබුණා. සහාය ගුවන් නියමුවා උනේ 33 වියති ඊගෝර් වැසිල්යොවිච් පිස්කාරියෝ. ඔහුට ගුවන් පැය 5,885ක අත්දැකීම් තිබුණා. දෙවන සහාය ගුවන් නියමුවා උනේ ව්ලාඩ්මිර් මැකරොව්. ඔහු මෙදින සාමාන්‍ය මගියෙක් ලෙස තමයි ගමන් කළේ. රාත්‍රී 12:40ට කුඩ්රින්ස්කිට උමනා වුණා ඔහුගේ 15 වියති පුතා එල්ඩා සහ 12 වියති දියණිය යානා නියම කුටියට එක් කරගෙන එන්න. මේ වෙලාවේ ගුවන් යානයේ ඔටෝ පයිලට් ක්‍රියාත්මක කරලා තිබුණේ. කපිතාන් කුඩ්රිස්කි මේ මොහොතේ දියණිය යානාට නියම අසුන බාර දුන්නා. සාමාන්‍යයෙන් කපිතාන් නියම අසුනෙන් නැගිටිනවා නම් සහාය නියමුවාට සියලු පාලනයන් ලබා දිය යුතුයි. නමුත් මේ මොහොතේ සහාය නියමු පිස්කාරියෝ තම අසුන පිටුපසට කරගෙන සැහැල්ලු ඉරියව්වකින් තමයි හිටියේ. ඔටෝ පයිලට් ක්‍රියාත්මක නිසා කවුරුත් ඒ ගැන වැඩිය හිතුවේ නෑ. 12 වියති යානා ගුවන් නියම අසුනේ හිඳගෙන ප්‍රශ්න කීපයක් අසන විට කුඩ්රින්ස්කි යානාට කන්ට්‍රෝල් හැන්ඩල් එක බාර දුන්නා. නමුත් ඇත්තටම පාලනය තිබුණේ ඔටෝ පයිලට් ළඟ. කුඩ්රින්ස්කි යානාට කිව්වා කන්ට්‍රෝල් හැන්ඩල් එක පැත්තට අදින්න කියලා. ඇයිසේ කරන විට කුඩ්රින්ස්කි වෙනත් ස්විචයකින් යානයේ අංශක 15ක් එල කළා. ඔහුට උමනා වුණේ තම දියණියට දැනෙන්න සලස්වන්න ඇය ඇත්තටම යානය හරවනවා කියලා. දැන් යානයේ අංශක 15ක වෙනස නිසා ගමන් කරන දිශාව වෙනස් වෙලා තිබුණේ. නමුත් තවමත් යානය ගමන් කරන උස සහ වේගය තිබුණේ ඔටෝ පයිලට් ළඟ. කුඩ්රින්ස්කි නැවත අංශක 15 නිවැරදි කරලා යානයේ දිශාව නැවත ඔටෝ පයිලට් බාර දුන්නා. ඉන්පස්සේ යානා නියමු අසුනෙන් නැගිට්ටා. දැන් වාරේ පුත්‍රයා එල්ඩාගේ. රාත්‍රී 12:54ට එල්ඩා නියමු අසුනේ වාඩි වුණා. විනාඩි කිහිපයකින් ඔහුත් යානයේ කන්ට්‍රෝල් හැන්ඩල් එක දෑතට ගන්නයි කුඩ්රිස්කින් විමසුවා. කුඩ්රින්ස්කි එල්ඩාටත් පෙරසේම පාලනය අතර දුන්නා. නමුත් ඇත්තරම පාලනය තිබුණේ ඔටෝ පයිලට් ළඟ. මේ අතර යානාට නැවත තමාගේ මගී අසුනට යාමට උමනා වුණා. කුඩ්රින්ස්කි යානාට අවවාද කළා පළමු පන්තිය මගීන්ට හිරිහැරයක් නොවන පරිදි නිශ්ශබ්දව මගී අසුනට යන ලෙස. මේ අතර එල්ඩා එක්වරම කුඩ්රින්ස්කිගෙන් විමසුවා ඇයි ගුවන් යානය ගොඩක් හැරවෙනවා වගේ දැනෙන්නේ කියලා. මේ වෙලාවේ තමයි ගුවන් නියමුවරුන් තුන්දෙනාටම වැටහුණේ යම් වැරද්දක් සිදුව ඇති බව. මේ වෙනකොට කිසිම කෙනෙක් විනාඩි කිහිපයක් ගුවන් යානයේ පාලනය නිරීක්ෂණය කර තිබුණේ නැහැ. මේ වෙනකොට ගුවන් යානය පූර්ණ හැරවීමකට ලක් වෙමින් තිබුණේ. සාමාන්‍යයෙන් ගුවන් යානයක් පූර්ණ හැරවීමකට ලක් කරන්නේ ගොඩ බෑමකට ලං වුණාම. නමුත් ප්‍රශ්නය උනේ ගුවන් යානයේ තවමත් ගුවන්තොටුපළක් ආසන්නයට පැමිණ නැහැ. එතකොට කොහොමද ඔටෝ පයිලට් අතේ තිබුණ ගුවන් යානය මේ තරම් හැරවුණේ? කුඩ්රින්ස්කි යානා එක්ක කතා කරමින් හිටි තප්පර 20ක කාලය තුල යානයේ අංශක 45කින් නැලවී තිබුණා. මෙම අංශක ප්‍රමාණය යානයේ දිශානතිය ඔටෝ පයිලට්ගෙන් ඉවත් කිරීමට තරම් ප්‍රමාණවත් වුණා. නමුත් තවමත් යානයේ උස සහ වේගය තිබුණේ ඔටෝ පයිලට් ළඟ. මේ බව දැනගත් පිස්කාරියෝ එක්වරම කන්ට්‍රෝල් හැන්ඩල්ස් අතටගෙන තත්ත්වය පාලනය කිරීමට උත්සාහ ගත්තා. නමුත් ගුවන් යානය ඔහුට ඌමනා පරිදි පාලනය වුණේ නෑ. මේ අතර පිස්කාරියෝගේ කන්ට්‍රෝලිංగ్ සිග්නල්ස් නිසා යානයේ ඔටෝ පයිලට් සම්පූර්ණයෙන්ම ක්‍රියාවිරහිත වෙලා තිබුණේ. ඒ වගේම ගුවන් යානය අංශක 90ක හැරවීමකටත් අංශක 50ක පොළව දෙසටත් හැරවී තිබුණේ. එනම් ගුවන් යානය මේ මොහොතේ පැයට සැතපුම් 500ක වේගයකින් පොළව දෙසට ඇදමින් තමයි තිබුණේ. මේ වේගය නිසා ඇතිවුණ ගුරුත්ව බලය නිසා ගුවන් යානයේ බඳ දුර්වල තත්ත්වයකට පත්වෙමින් තමයි තිබුණේ. මේ අවස්ථාවේදී තමයි එල්ඩාන් ගුවන් නියමු අසුනෙන් නැගිට කුඩ්රින්ස්කි හට නැවත අසුන බාර දුන්නේ.
මේ වෙනකොට අනෙක් නියම අසුනේ සිටි පිස්කාරයෝ යානයේ වේගය අඩු කරමින් දිශාව සහ උස ඉක්පර නැවත සැකසීමට උත්සාහ කරමින් සිටියේ. නමුත් ඔහු ඒ වැඩිපුර සිදු කළ නිසා සහ එල්ඩා සහ කුඩ්රින්ස්කි නැවත අසුන හුමාරු කර ගැනීමේදී එල්ඩාගේ පය රඩ පැඩල් එකට වැඩීම නිසා එක්වරම යානය කඩා වැටීමට පටන් ගත්තා. මේ අවස්ථාවේ කුඩ්රින්ස්කි සිතා සිටියේ ඔහු යානය නැවත යථාතත්වයට ගත් බවයි. නමුත් ඒ වන විට යානය අඩි 1000ට අඩු සීමාව පසු කර සිටියා. රාත්‍රී 12:58ට යානය රුසියාවේ කුඩ්‍රෙන්ස්ක් ඇලෝටෝ කඳු පන්තියේ ගැටේ විනාශ වුණා. මේ එම යානයේ අවසන් මොහොත නියම කුටියේ හනපටේ සටහන් වී තිබූ අයුරු. Пошел, да? Слева идет самолет? Неверно, да? Право. Нормально, подсказывай. Сейчас вправо пойдет. Что-то я находил. Зачем? Первый класс мне требуется, что только сразу ложиться. Я думаю, что Виктор, что погоди, у нас работали за нас. Ну что сказать? Сейчас поворачиваешь. Там поворачивается. Да. А почему он поворачивает, не знаю. Ты забьет? Вы в зону пошли ожидания. Да? Конечно. Ребята. Держи, что вы, держи. В обратную сторону. Обратную, влево. Обратную. Лево крути. Право, лево. Лево. Обратную. Лево. А влево крути. Право. Право. Ты не видишь, что ли? Право крути. Право крути. Право крути. Право. Да влево земля, вот. Ильдар, выходи. Выползай назад. Выползай назад, Ильдар. Ты видишь здесь меня? Ну ты малый! Выходи. Выходи, Ильдар. Выходи быстрее. Выходи. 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 Выходи, говорит. Полный газ, полный газ. Полный газ. Дал газ, дал. Полный газ. Дал. Кажется. Полный газ. Нет. А? Я дал газ, дал. Какая скорость? Так. Газ полный? Там скорость большая очень. Большая, да? Большая, конечно. Я включил. Да все, выходим. Вправо. Вправо ножку. Большая скорость, убери газы. Убрал. Потихонечку. Блядь, право не крути. Скорость добавил. О, сколько сейчас будет? Все нормально. Потихоньку на тебя, потихоньку. Потихоньку плыви. ඉතින් ඇත්තරම මොකක්ද සිද්ධ වුණේ? ගුවන් යානයේ කිසිම කාර්මික දෝෂයක් තිබුණේ නැහැ. රුසියානු ගුවන් නියමුවන් තිදෙනාම රුසියාවේ නිෂ්පාදිත ගුවන් යානා වැඩිපුර භාවිත කළ අය. මේ රුසියානු ගුවන් යානාවල ඔටෝ පයිලට් කන්ට්‍රෝල්ස් වලින් එකක් හෝ නැතිව ගියහොත් එලාම් එකක් මගින් ඒ බව දන්වනවා. නමුත් මේ ප්‍රංශයේ නිෂ්පාදිත එයාබස් A310 ගුවන් යානයේ එලාම් එක වදින්නේ ඔටෝ පයිලට්ගේ සියලුම කන්ට්‍රෝල්ස් ක්‍රියාවිරහිත වුණොත් පමණයි. එක් කන්ට්‍රෝල් එකක් සඳහා එය ලබා දෙන්නේ ඔටෝ පයිලට් තිරය ඉන්ඩිකේටර් එකක් පමණයි. රුසියානු ගුවන් නියමුවන් තිදෙනා මේ ගැන කිසිම දෙයක් දැන සිටියේ නැහැ. කුඩ්ඩින්ස්කි තම දියණිය යානාහට නැවත මගී අසුනට යාමට උපදෙස් දෙමින් සිටි අවස්ථාවේ එල්ඩා දිගටම කන්ට්‍රෝල් හැන්ඩල් එකෙන් යානය හරවමින් සිටියේ. එය අංශක 45 සීමාව පසු කළ පසු ඔටෝ පයිලට් එය තේරුම් ගත්තේ තමාගේ ප්‍රෝග්‍රෑම් එකට ඉහළින් පැමිණි සංඥාවක් විදිහටයි.
එවිට ඔටෝපයිලට් කළේ එම හැරවුමට අදාළ ඩිරෙක්ෂන් කන්ට්‍රෝල් එක ඔෆ් කර ගැනීමයි. එනම් එම අවස්ථාවේ ඇත්තටම යානය හරවා තිබුණේ එල්ඩා විසින්. ඔටෝපයිලට් එලාම් එක නොවැදුන නිසා ගුවන් නියමුවන් සිතා සිටියේ මේ ඔටෝපයිලට් විසින් කරන හැරවුමක් බවටයි. ඒ නිසයි ඔවුන් මෙයට ඉක්මන් පියවරක් නොගත්තේ. එමගින් ඔවුන්ට ජීවිත 75ක් බේරා ගැනීමට තිබූ ඉතා වටිනා තප්පර 2-3ක කාලය අහිමිව ගියා. ඔටෝපයිලට් තවමත් යානයේ උස සහ වේගය පාලනය කරමින් සිටියේ. එම නිසයි පිස්කාරියෝ තම කන්ට්‍රෝල් හැන්ඩල් මගින් යානය යථා තත්ත්වයට ගැනීමට උත්සාහ කිරීමේදී එම නිවැරදි කිරීම වැඩිපුර සිද්ධ වුණේ. එල්ඩා නියමු අසුනේ වාඩි වුණේ රාත්‍රී 12:54ට. ඔහු යානය හැරවෙනවා යනුවෙන් කුඩ්රින්ස්කි දැනුවත් කළේ ඊට මිනිත්තුවකට පස්සේ. තවක් මිනිත්තු 2ක් යද්දි තමයි ගුවන් නියමුවන් යානය නැවත නිවැරදි කිරීමට උත්සාහ ගත්තේ. එයිනුත් විනාඩියකට පසු 12:58ට යානය විනාශ වුණා. බොහෝ අයට සිතා ගැනීමට නොහැකි වුණා ඇත්තටම ගුවන් යානයේ අනතුරට හේතුව ඔටෝපයිලට් ක්‍රියා විරහිත වීමේදී එලාම් එක නොවැදුන නිසාද? නැත්නම් කිසිදු පුහුණුවක් නැති 15 ඇති දරුවෙකු යානයේ පාලනය අතට ගැනීම නිසාද යන වග. අනතුරෙන් පසු එය විශ්ලේෂණය කළ විද්‍යාඥයන් පවසා සිටියේ යානයේ පළමු කඩාවැටීම සහ දෙවැනි කඩාවැටීම අතරතුර පිස්කාරියෝ බලෙන් යානය නිවැරදි කිරීමට උත්සාහ නොගත්තා නම් ඒරෝඩයිනමික්ස් හෙවත් වායුගතික මූලධර්මයන්ට අනුව ගුවන් යානයේ බඳ සකසා ඇති ආකාරය නිසා එය ඉබේම ස්ථායී වීමට අවස්ථාව තිබූ බවයි. අනතුරෙන් පසු එයාබස් සමාගම තම ගුවන් යානාවල ඔටෝපයිලට් වැඩි දියුණු කිරීමට අදහස් කරන බව නිවේදනය කළා.